යාළුවෙක් වගේ තමයි මේ බොන්න ලොකු නේ. බොන්න ඉතින් කියලා යාළුවා ඇවිල්ලා හොඳට ඉන්නවා. යාළුවා දැන් හොඳට ඉන්නවා. මේ පුරුදු වුණේ. අර පුරුදු කරපු යාළුවා හොඳට ඉන්නවා. ඔබ ඒ ගානත් ඕනේ තවම ඔයා තරුණ ප්‍රජාවට කියන දැන් එන තරුණ ප්‍රජාවට අනාගත බලපෑම මොකද්ද කියන්නේ? මේ දේවල්ට පුරුදු වෙන්න එපා කියලා නේද? මම ඉතින් කියන්නේ නෑ අපේ ජීවිතේ නම් මට අවුරුදු 41ක් වයස. මම අවුරුදු 19 ඉඳලා බොන්න පටන් ගත්තේ 17 දී. අවුරුදු 18 නේවි එකට ගියා. ගිහිල්ලා අවුරුද්දෙන් දෙකකින් බොන්න පුරුදු වුණා. ඒ බොන්න පුරුදු වෙලා පීකන යනවා ජොබ් එකේ හිටියා. දැන් මට පෙන්ෂන් එක අරගෙන ඉන්න තිබ්බේ කාලයක තමයි මේ අමාරු වෙලා ඉන්නේ. සමාජයට කියන්න දෙන්නේ ඉතින් මේ මේකට පුරුදු වෙන්න එපා කියලා. ඔයාගේ මොකක්ද යෝජනාවක් තියෙනවද මේක මේ ළමයි මේකට ඇබ්බැහි වෙන එකෙන් නතර කරන ඔයා කරන ඔයාගේ මට යෝජනාවක් කියන්න. ඔයාගේ මොකක්ද අදහසක් තියෙනවද? මේකත් එක්ක දුක් විඳින මිනිස්සෙක් නේ. ඔය දැන් පොඟුත් ආවම නම් ඒ පොඟුත් ආවන වැඩසටහන් තියෙනවනේ. ඔව්. ඒ වගේ පංගුවක් ළමයි නොමග යන කට්ටියක් ඉන්නවා. මොකද දැන් පොඩි ළමයි පොඩි වයසේ කට්ටිය වැලිකඩ ඉගෙන ගත්ත එහෙමත් වෙනවා. ඔව්. වැලිකඩ ඉගෙන ගත්ත ආවට පස්සේ ඒ කට්ටිය කරලා නැති දේවල් කරන්න පුරුදු වෙනවා. හොඳ පැත්තට යන කට්ටියක් ඉන්නවා, නරක පැත්තට යන කට්ටියක් ඉන්නවා. මේකට සැරයක් හරි සතියකට දෙකකට පාරක් හරි එයා ගැන බලවල් කියලා පොඩ්ඩක් බලලා එහෙම දෙයක් කරනවා හොඳයි. ඉතින් එතකොට අනුස්සය හොඳ පැත්තට යන්නේ නරක පැත්තට යන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඒ අපේ එහෙම දෙයක් තියෙනවා හොඳයි. අධ්‍යාපනය සාමාන්‍යයෙන් දෙන්න අධ්‍යාපනය දෙන්න ඕන ළමයිට. අධ්‍යාපනය දෙන්න ඕනේ මේ ළමයි ඉගෙන ගන්න හොඳ නෑ. ඒක ඉගෙන ගන්න ඕන ඉගෙන කරපුවාම තමයි මේ මානසික වේදනා. ඒ වුණාට මේ සමාජ වාසී නම් දෙන්න හොඳ.